ආයුබෝවන් සුබ දවසක්. ඩිලිජන්ට් හෝම් සමග රැඳිලා ඉන්න ඔයාලා හැමෝම ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා. ඖෂධීය ගුණයෙන් යුතු නිල් කටරොළු මල් කල් තියා ගන්න පුළුවන් ක්‍රම කීපයක් ගැනයි අද මම කතා කරන්න හිතුවේ. සෙම් රෝගවලට ගුණදායක බවට ප්‍රචලිත වුණත් ගර්භාෂයගත රෝග, ආමාශයගත රෝග වගේම ශරීරයේ විෂ නසන්නත්, රුධිරය පිරිසුදු කරන්නත් වගේ බොහොමයක් ලෙඩ රෝගවලට මේ කටරොළු දායක වෙනවා. ඉතින් ඒ නිසාමයි මේ නිල් පාට ලස්සන මලෙන් අපි රසවත් පානයක් හදාගන්නේ. නිල් කටරොළු මලෙන් රසවත් පානයක් පාට දෙකකින් හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් මම මීට කලින් කරලා තියෙනවා. ඉතින් ඒකේ link එක පහළ description box එකෙන් හරි මේ වීඩියෝ එක අවසානයෙන් හරි ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම අද කඩාගත්ත මල් ටිකක්. ඉතින් මේ මල් ටික කල් තියාගන්න පුළුවන් ක්‍රම වලින් මම පළවෙනි ක්‍රමයේ විදිහට තෝරගත්තේ ෆ්‍රිජ් එකේ තියාගන්න එක. ප්ලාස්ටික් කප් එකක දාලා මේ මල් ටිකේ කප් එක ඇතුළට දාලා හොඳට පියන වහලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියාගන්න ඕනේ. මේ විදිහට මාසයක් විතර අපිට තියාගන්න පුළුවන්. වතුර දාන්න එපා. වතුර දැම්මොත් එහෙම මේ මල් නරක් වෙන්න බලනවා ඉක්මනට. මේ තියෙන්නේ දවසකට පස්සේ, දවස් 5කට පස්සේ. ඉතින් මේ අතරතුර කාලයේදී උනත් ඔයාලට ඕනම වෙලාවක පානයක් හදාගන්න හරි වර්ණකයක් හරි විදිහට භාවිත කරන්න පුළුවන්. මේ තියෙන්නේ සති දෙකකට පස්සේ, ඒ වගේම මාසයකට පස්සේ. මේ තියෙන්නේ මගේ දෙවෙනි ක්‍රමය. මල් ද්‍රාවණයක් විදිහට කල් තියාගන්න එක. මුලින්ම වීදුරු බෝතලයක් හොඳට සෝදලා උණු වතුර විනාඩි 10ක් විතර තම්බලා පැත්තකින් තියාගන්න. මේ මං ගත්තේ මාසයක් කල් තියාගත්ත නිල් කටරොළු මල් ටික. ඒත් එක්කම වතුර ටිකක් භාජනයක් පෙරණයක්. මුලින්ම භාජනයට මල් පෙදි ටික ගලවලා දාලා ඒකට වතුර ටිකක් දාලා මදගින්නේ විනාඩි 10ක් 15ක් විතර වගේ හොඳට මේ මල් ටික තම්බ ගන්න ඕනේ. වතුර කෝප්ප එකකට මල් 5ක් 6ක් වගේ තිබුණාම හොඳටම ඇති. ඉතින් මම නම් ගත්තේ මගේ බෝතලයට අල්ලන ප්‍රමාණය වගේ දෙගුණයක් වතුර. ඔයත් ඔයා දාගන්න බෝතලය වගේ දෙගුණයක වගේ ප්‍රමාණයක් දාගත්තාම හොඳටම ඇති. අපි දාගන්න වතුර ප්‍රමාණය භාගයක් වෙනකම්ම හොඳට හිඳ ගන්න ඕනේ. මේ තියෙන්නේ මම ඒ විදිහට භාගයක් වෙනකන් හිඳගත්ත ද්‍රාවණය. ඔයාලට පේනවා ඇති හොඳ තද නිල් පාටක් තියෙනවා. ඉතින් දැන් මම මේ ද්‍රාවණය පෙරා ගන්නයි හදන්නේ. මේ බලන්නකෝ හොඳ තද නිල් පාට වර්ණයක් තියෙනවා. මේ ද්‍රාවණය දැන් අපිට ඕනෑම වෙලාවක බීම එකක් හදාගන්න වගේම වර්ණකයක් විදිහටත් භාවිතා කරන්න පුළුවන්. මේ ටික බෝතලයට දාලා හොඳට වහලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ සාමාන්‍යයෙන් සති දෙකක් වගේ තියාගන්න පුළුවන්. ඒ වුණත් ඔයා නිතර නිතර භාවිතා කරනවා නම් දවස් කීපයක් ඇතුළත සති දෙකකට කලින් සතියක්වත් ඇතුළත භාවිතා කරනවා නම් තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. මම දැන් මේ සාන්ද්‍ර කරගත්ත ද්‍රාවණයෙන් බීම එකක් හදාගන්නයි ලෑස්ති වෙන්නේ. මේස හැන්දක් වතුර කෝප්පයකට හොඳටම ප්‍රමාණවත්. ඔයාට වර්ණය අනුව අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඊට පස්සේ සීනි ටිකක් දාලා බොන්නයි තියෙන්නේ. අවශ්‍ය නම් දෙහි ටිකක් දාලා රස වර්ණය වෙනස් කරගන්නත් පුළුවන්. ඒ ගැන විස්තර මගේ නිල් කටරොළු මල් බීම එකෙන් ඔයාට බලා ගන්න පුළුවන්. පාට වගේම රසත් කිසිම වෙනසක් නැහැ. ඉතින් ඔයත් හදලා බලන්න. ඉතින් මේ තියෙන්නේ මගේ තුන්වෙනි ක්‍රමය. පවුඩර් එකක් විදිහට. හැබැයි මේකට මල් ගොඩක් ඕන වෙනවා. මුලින්ම මල් ටික අරගෙන මේ කොළ පාට කොටස අයින් කරලා පෙති ටික එක මත එක නැති විදිහට තැටි එක අහුරලා දවස් 2ක් නැත්නම් 3ක් මද පවනේ වේල ගන්න ඕනේ. මේ පවුඩර් එක හදාගන්න විදිය මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් අපිව subscribe කරලා දිගටම රැඳිලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. සුබ දවසක්.